අද දවසේදී මම ඔබට අතිශයින්ම වැදගත් සහ බරපතලම රහස හෙළි කරන්න කැමතියි. හොඳින් අවධානයෙන් අහන්න. හොඳින් අවධානයෙන් අහන්න. සමනොළ මුදුනින් ආරම්භ වූ හෙළ ජාතියේ උප්පත්ති කතාව සමනොළ පිළිබඳ හෙළිදරව්වෙන්ම අවසන් කරන්න මම කැමතියි. මහා කාරුණික බුදුන් වහන්සේ මොකටද සමනල කන්ද මුදුනේ වම් සිරිපතුල් සලකුණ තිබ්බේ? දකුණු සිරිපතුල ස්පර්ශ වුණේම නැද්ද? මම ඔබට හිතන්න කිව්වා. මිනිස්සු සිරිපා කරුණා කරන්නේ මොනතරම් අමාරුවෙන්ද, අපහසුවෙන්ද? මහා කාරුණික බුදුන් වහන්සේ ඇයි එහෙම දෙයක් කළේ කියලා ඔබටත් සාධාරණ ප්‍රශ්නයක් තියෙන්නේ. මම කියන්නම්. සමනල කන්ද කියන්නේ ගිනි කන්දක්. සක්‍රියව පැවති ගිනි කන්දක්. මහවැලි කැලණි කළු වලවේ යන ගංගා සමනොළ කන්ද මුදුනේ සිට පැන නැංගා කියලා කවියක් ඔබ අහලා ඇති. ඔය ගංගා වලින් ජලය ගලන්න පටන් ගත්තේ පසු කාලීනව. සමනොළ කන්ද මුදුනේ සිට පැන නැග්ගේ ලාවා, ගිනි පුළිඟු. වලවේ ගඟ අදටත් ඊට සාක්ෂි සපයනවා. ලක් සුමන සාමන්තයින් ගිහින් බුදුන්ට සමනොළට ආරාධනා කළේ මේ ගැටලුවට පිළිතුරක් උන්වහන්සේගෙන් ලබා ගන්නයි. මොකද මේ වෙද්දි යළිත් සමනොළ ගිනි කන්ද සක්‍රිය වෙමින් පැවතුණා. බුදුන් වහන්සේ එතනදී ධර්ම දේශනාවකුත් සිද්ධ කරලා හදවත පිහිටා තිබෙන පාර්ශවයේ වම් පාදය තබා අධිෂ්ඨානයක් කළා. ඒ අධිෂ්ඨානය නිසාම වසර 5000කට ගිනි කන්ද අක්‍රිය වුණා. ඒ තමයි උන්වහන්සේගේ මහා කාරුණික භාවය. ඊට ගෞරව කිරීමක් විදියටයි එදා පටන්ම අපි බුදුන්ගේ සිරිපතුල වඳින්න සමනොළ නගින්නේ. ඊට ප්‍රථම සූර්ය නමස්කාරයට අපි කොහොමත් සමනොළ කන්ද නැග්ග ජාතියක්. හැබැයි මේ වසර 5000න් දැන් 2560ක්ම අවසන්. තව තියෙන්නේ එවැනිම පුංචි කාලයක් විතරයි. ඒ නිසයි බුදුදහම වසර 5000යි මේ රටේ තියෙන්නේ කියලා කිව්වේ. මොකද නිශ්චිතවම තවත් වසර 2500කින් සමනල පුපුරනවා. එදාට මේ පුංචි දූපත සහ මුලින්ම විනාශ වෙනවා. සූර්යයන් හතක් එකවර පෑවුව වගේ රස්නයක්, ව්‍යසනයක් සිද්ධ වෙන්නේ ඉන් නගින ගිනි පුළිඟු නිසායි. සප්ත සූර්යෝද්ගමන සූත්‍රයේ ගැඹුරින් යලි කියවන්න. මම මේ කතාව ඔබට පැහැදිලි කරලා ඔබව ආධ්‍යාත්මික කරන්න උත්සාහ කරන්නේ වෙන දෙයක් නිසා නෙවෙයි. ඔබ මෙය නොදැන සිටියොත් තවත් වසර 2500ක් ගත වෙද්දී ඔබ මේ පෘථිවියට මිනිසෙකු හෝ වෙනත් ආත්මයක් ලබා පැමිණෙනවා. එදාට ඔබේ ඇස් ඉදිරිපිටම ඔබ ආශා කළ, ආදරය කළ සියල්ල වේදනාවෙන් විනාශ වෙනවා දකින්න සිද්ධ වෙනවා. ඔබටත් අතිශය අමානුෂික වේදනාවන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එහෙම වුණොත් ඔබේ චුති චිත්තය යහපත් එකක් වෙන්නේ නෑ. අතිශයින්ම බිහිසුණු තත්ත්වයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මේක මේ රටට විතරක් බලපාන දෙයක් නෙවෙයි. සමනොළ සක්‍රිය වීමත් එක්ක සමස්ත පෘථිවියම එහි අවසානය සටහන් කරගන්නවා. මේක කල්ප විනාශය නෙවෙයි, ලෝක විනාශය. මේ සිදුවීම් මාලාවෙන් පසුව පායන හිරු රැසින් ලෝකයේ යලි ඇරඹීම සිද්ධ වෙනවා. ඉන් පසුවයි මෛත්‍රීය බුදුන්ට වෙන් වූ යුගය ගොඩනැගෙන්නේ. පව්කාරයින්ටත් පින් නැත්තන්ටත් අදාළ නිවැරදි ස්ථාන හිමිවීම සිද්ධ වෙනවා. මට අවශ්‍ය ඔබව දැනුවත් කරලා තවත් වසර 2500කින් පසුව සමනොළ පුපුරා යන යුගයේදී මේ පෘථිවියට නොපැමිණ වෙනත් සුදුසු ස්ථානයකට ඔබව ගෙන යෑමයි. අපේ චක්‍රාවාටයට අදාළව ලෝක 31ක් පවතිනවා. අපාය හතර හැරුණු කොට අනෙක් ඕනම ස්ථානයක් තෝරා ගැනීමට ඔබට අවස්ථාව තියෙනවා. ඉනුත් මිථ්‍යා දෘෂ්ටික නොවී සම්‍යක් දෘෂ්ටික වීම ඔබේ වගකීමයි. ඔබට පුළුවන් අවශ්‍ය නම් මේ දැන්ම ගෞතම බුද්ධ ශාසනය නවතින්න. නැතිනම් මේ සසර බිය දැන නිවැරදිව හැසිරෙන්න. තීරණය ඔබ අතේ.